ආයිබෝන් කියලා පිළිගන්නවා ඕගොල්ලන් හැමෝම. අද මම ඕගොල්ලන්ට අරන් ආවේ පුතාගේ උපන් දිනේට හදපු කේක් එක අපි හැදුවේ කොහොමද කියලා. ඉතින් පුංචි කේක් එකක් හදන්නේ කිලෝ එකකට චුට්ටක් වැඩියෙන්. ඒ වගේම තමයි මම විපින් ක්‍රීම් වලින් හදන්නේ. ඉතින් ඕගොල්ලන්ට ගිය සැරේ දෝනිගේ උපන් දිනේ දවසේ කේක් එක හදන විදිය ගෙනාවේ නෑනේ. ඉතින් මට හිතුණා මම කේක් එක හදන විදිය ඕගොල්ලන්ට ගේන්න. නමුත් මුලින්ම කියන්න ඕනේ මම කේක් හදන්න ගොඩාක් දන්න කෙනෙක් නෙමෙයි. ඒ වගේම පන්ති ගිහිල්ලා ඉගෙනගෙන ඒ වගේම සල්ලි වලට කේක් හදන්නවත් එහෙම තත්වික කෙනෙක් නෙමෙයි. මමත් තවම බබාලා දෙන්නගේ ගෙදර අවශ්‍යතාවයන් වලට ටික ටික කේක් හදන්න ඉගෙන ගන්න කෙනෙක්. ඒ නිසා වැරදි අඩුපාඩු ගොඩක් තියෙන්න පුළුවන්. ඉතින් අපි බලමු අද අපි කොහොමද පුතාගේ කේක් එක හැදුවේ කියලා. ඉතින් අද අපි හදන්නේ එයා ගොඩාක් මාස කරන කාටුන් එකක්. ඉතින් පුංචි කේක් එකක් මම ඕගොල්ලන්ට කලින් කිව්වා වගේ කිලෝ එකකට ටිකක් වැඩියෙන් හදන කේක් එකක් මේක. ඒ වගේම බටර් අයිසින් වලට විපින් ක්‍රීම් පාවිච්චි කරලා තියෙනවා. විපින් ක්‍රීම් මට මේ කේක් එකට මම 250ක් ගත්තා. නමුත් මට ඉතුරු වුණා. 250ම ගියේ නෑ. ඉතින් මේ විදිහට අපි කේක් එක කවර් කරගත්තා විපින් ක්‍රීම් වලින්. මේ ඇත්තටම හරිම අමාරුයි කරන්න. මොකද බබාලා දෙන්නත් එක්කම කරන නිසා. ඉතින් බොහොම අමාරුවෙන් තමයි මේ ටික ඕගොල්ලන්ට පෙන්වන්න මම වීඩියෝ එකක් විදිහටත් ගත්තේ. ඉතින් මම ෆොන්ඩන් අරන් තියෙනවා. ෆොන්ඩනුත් මට කිලෝ එකක් විතර මම අරන් තියෙන්නේ. ඉතින් මම මුලින්ම මේක නිල් පාටින් කේක් එක කවර් කරගන්න ඕන නිසා නිල් පාට හදාගන්නයි හදන්නේ. මම පාවිච්චි කරන්නේ විල්ටන් එකේ කලර්ස්. ඒ වගේම මට ඒකේ නැති පාට මම හදා ගන්නවා. මම ඒ විදිහ පෙන්නන්නම් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේදී. මොකද ප්‍රධාන පාට නිල්, රතු, කහ මේ පාට තුنين ඕනිම පාටක් අපිට හදා ගන්න පුළුවන්. ඉතින් මම නිල් පාට නම් හදාගත්තේ මගේ ළඟ නිල් පාට තියෙනවා. නිල් පාට වලින් විතරයි. ඊට පස්සේ මේ විදිහට නිල් පාට හදාගෙන මම ඒක තුනී කරලා මේ විදිහට කවර් කරගත්තා. ඉතින් මේ වටේට වැඩි හරිය කපලා මම මේක ෆ්‍රිජ් එකෙන් තියලා තියෙනවා. මොකද ගොඩාක් රස්නේ කාලයක් අපිට තියෙන්නේ. ඒ නිසා මම මේක ෆ්‍රිජ් එකෙන් තියලා තමයි ඉතුරු වැඩ ටික කරන්න පටන් ගන්නෙ. ඉතින් මම මුලින්ම හදා ගන්න ඕනේ ගුරු පාට. ගුරු පාට හදා ගන්න පුළුවන් අපිට නිල් පාටයි, කහ පාටයි, රතු පාටයි මේ පාට තුන එකතු කරලා. ඉතින් මම මේ විදිහට තමයි නිල් පාට මම හදපු එක තිබ්බ නිසා මම ඒකෙන් ටිකක් අරගෙන ගුරු පාට හදාගත්තා. ඉතින් තද පාට ඕන නම් තව පාට ටිකක් වැඩි කරලා තදට හදා ගන්න පුළුවන්. පාට හදන විදිහ ඔයගොල්ලන්ට අවශ්‍ය නම් කියන්න මම පහලින් කමෙන්ට් එකක් විදිහට ඔයගොල්ලන්ට දාන්නම්. පාට හදාගන්නේ ගන්න පාට වර්ග නිල්, රතු, කහ එකතු කරලා කොහොමද හදාගන්නේ කියලා. දම් පාට මගේ ළඟ තිබුණ නිසා මම දම් පාට මේ විදිහට දම් පාට විතරක් එකතු කරලා හදාගත්තා. ඊට පස්සේ මට රෝස පාටක් තියෙනවා නිසා මම රෝස පාට විතරක් එකතු කරලා හදාගත්තා. නමුත් මේ දම් පාට, රෝස පාට මේවා හදාන්න පුළුවන් අර ප්‍රධාන පාට තුන එකතු කරලා. මේ විදිහට හදාගත්තා. ඉතින් තද රතු පාට ඕනේ නම් රෝස පාටයි තද රතු පාටයි දෙකම එකට එකතු කරලා හදන්න පුළුවන්. මොකද රතු පාට එක එකතු කරාට තද රතු පාටක් හැදෙන්නේ නැහැ. එහෙනම් ඒ පාට දෙක එකට කරලා අපිට පුළුවන් හදාගන්න තද රතු පාට ඕනේ වෙනකොට. ඉතින් මම හදනවා කළු පාට. ඒකටත් ඒ පාට තුනමයි ගත්තේ. ඒ පාට ගන්නකොට අඩු වැඩි වශයෙන් ගන්න ඕනේ ඔයගොල්ලන්ට ඒ තද පාට හදා ගන්නකොට. ඊට පස්සේ මම කොළ පාට හදනවා. මට කොළ පාට තියෙන නිසා මම කොළ පාට මේ විදිහට හදා ගන්නවා. කොළ පාටත් මම දෙවර්ගයක් කියන්නේ මේ විදිහට ලා කොළ පාටයි තද කොළ පාටයි දෙකම හැදුවා. මේ විදිහට හදලා ඊට පස්සේ මම තව ටිකක් පාට වැඩි කරලා තව ටිකක් හදාගත්තා තද කොළ පාට හිටින්න. ඊට පස්සේ මම කහ පාටයි රතු පාටයි මේ දෙක එකතු කරලා හදා ගන්නවා තැඹිලි පාට.
ඉතින් තැඹිලි පාට හදනකොට මේ පාට දෙකෙන්ම පොඩි ප්‍රමාණයක් එකතු කරන්න ඕනේ. පොඩ්ඩක් එකතු කරලා තමයි තැඹිලි පාට මේ විදිහට හදාගන්න. ඉතින් ඒ පාට ටික තමයි මට අද කේක් එකට ඕනේ උනේ. මම ඒ පාට ටික හදාගත්තා. ඕගොල්ලන්ට පාට හදන විදිහ මම කලින් කිව්වා වගේ අවශ්‍ය නම් කියන්න. මම දන්න විදිහට මම ඉගෙනගෙන තියෙන විදිහට මම ඕගොල්ලන්ට ලියන්නම් කොහොමද මේ පාට තුන එකතු කරලා පාට හදාගන්නේ කියලා. ඉතින් අපි අද මේ හදන්නේ පුතාගේ කාටුන් එකේ ඉන්න යාළුවෝ ටික. ඉතින් මම ගොඩාක්ම නිර්මාණශීලී කෙනෙක් නෙමෙයි. මට මේ වගේ දේවල් ඇත්තටම පොඩි කාලේ ඉඳවත් මම ඒ කලා පැත්තට චිත්‍ර අඳින ඒ පැත්තට ගොඩක් දක්ෂ කෙනෙක් නෙමෙයි. ඉතින් මම මේක බලාගෙන තමයි හදන්නේ විශේෂයෙන්ම දුව මේ ගැන ටිකක් එයාට දැනුමක් තියෙනවා. එයා මට උදව් කරනවා. ඉතින් එයාත් තමයි ගොඩක් ඒවා හැදුවේ. මම ඕගොල්ලන්ට පෙන්නන්නම් ඒවත්. අපි මෙයාට චූටි ටයි එකකුත් දාලා ඉතින් මෙයාව ලස්සන කරලා මෙයාට අත් දෙකක් කකුල් දෙකක් ඒ වගේ දාලා මෙයාව හදාගන්න. මෙයාගේ කඳ කොටස අපි හදලා තියෙන්නේ දුවගේ පුංචි කුස්සියේ තියෙන පුංචි ප්ලාස්ටික් කෝප්පයක් අරගෙන ඒක තමයි ෆොන්ඩන් වලින් කවර් කරලා අපි යාගේ ඇඟ කොටස හදාගත්තේ. මේ තියෙන්නේ දුව හදන යාළුවෝ. මේ තියෙන්නේ දුව හදලා මට මේවා අලවන්න විතරයි තියෙන්නේ. එයා හදලා මට දුන්නා. දැන් මම මේවා අලවන්න විතරයි තියෙන්නේ. ඉතින් මේ විදිහට අපි යාළුවෝ කීප දෙනෙක්ම හදාගත්තා. ඊට පස්සේ හදාගෙන මම ෆ්‍රිජ් එකෙන් කේක් එක අරගෙන අර හදාගත්ත විපින් ක්‍රීම් මේ විදිහට වටේට ගාගත්තා. මෙහෙම හදාගත්තට පස්සේ අපි යාළුවෝ ටික තියන්න ගත්තා. මේ පුංචි තෑග්ගක් අරන් එනවා වගේ තමයි අපි ආව හැදුවේ. මේ තියෙන්නේ දෝනි හදපු එකක්. ඊට පස්සේ අපි හදාගත්ත කට්ටියව මේ විදිහට කේක් එක වටේට තියාගෙන යනවා. මම මේක හදන අතරේ තාම දුව හදනවා. තව ටිකක් එයා හදනවා. ඒවා හදන අතරේ මම මේ කේක් එක හදලා ගත්තේ. ඉතින් ඔන්න අපි හදාගත්ත කේක් එක. මේ විදිහට තමයි කේක් එක හදාගත්තේ. ගොඩක්ම මහන්සි වුණේ දුව මේ කේක් එක හදන්න. ඒ වගේම පුතත් මොකද මේගොල්ලන් මේ කේක් එක කපනවට වැඩිය ආස කේක් එක හදන්න. ඉතින් ඒ නිසායි අපි 4 දෙනා හිටියත් හැම සැරේම මේගොල්ලන්ට කේක් එක හදන්නේ. පොඩි කාලේ නම් අපි ගෙදර හදපු නිසා ඒගෙන්න දැන් කේක් හදන විදිහට හරි ආසයි. එයාලා කේක් එක කපන්න වැඩිය ඒගොල්ලන් බලන් ඉන්නේ කේක් එක හදන වෙලාව. ඉතින් අපි 3 දෙනා එකතු වෙලා හදපු පුංචි කේක් එක තමයි මේ. ඉතින් එහෙනම් හැමෝම ගොඩාක් පරිස්සමින් ඉන්න. ආයෙමත් දවසක ඕගොල්ලන්ට තවත් වීඩියෝ එකක් අරන් එන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම.